මගේ නම අසංග රණසිංහ. මම දැනට ටිග් වෙල්ඩර් කෙනෙක් වශයෙන් සේවය කරනවා විවිධ ආයතනවල දැනට සේවය කරනවා ලංකාව ඇතුළත. මීට ඉහත මම ශ්‍රී ලංකා වෘත්තීය පුහුණුව අධිකාරියේ අවුරුදු 3ක පාඨමාලාවක් හදාලා තියෙනවා. ඉන්පසුව ශ්‍රී ලංකා නාවික හමුදාවේ සේවය කරලා තියෙනවා අවුරුදු 3ක. ඉන්පසුව මම විදේශගත වුණා. විදේශගත වී ටිග් වෙල්ඩර් කෙනෙක් වශයෙන් අවුරුදු 12ක 13ක පමණ කාලයක් සේවය කරලා තියෙනවා. ගොඩක් අත්දැකීම් ලැබලා තියෙනවා. ඉන්පසුව ලංකාවට පැමිණ ලංකාවේ ආහාර නිෂ්පාදන ආයතන නෙස්ලේ, ඇතිමලේ සුගර්, යුනිලිවර්, රේණුකා පොල්කිරි නිෂ්පාදන ආයතන, ඒ වගේ විවිධ ආහාර නිෂ්පාදන ආයතන සුදු යකඩ පැසුම් කරුවෙක් ලෙස සේවය කරලා තියෙනවා. දැන් තියෙන රටේ තත්ත්වෙත් එක්ක ලොකු අර්බුදයකට පාත් වෙලා තියෙනවා අපේ සෑම පුද්ගලයෙක්ම. මම දැන් විදේශගත වීමට තීරණය කරා සයිප්‍රස් රට සඳහා. ඒ වෙතින් මම යොමු වුණා ශ්‍රී ලංකාවේ පිළියන්දල ප්‍රදේශයේ පවත්වාගෙන යන රිලයන්ස් ආයතනයට. ඒගොල්ලෝ සාමාන්‍ය ආගන් වෙල්ඩර් කෙනෙක් වශයෙන් වෙල්ඩින් පරීක්ෂණයක් තියලා, වාචික පරීක්ෂණයක් තියලා, ඒ වගේ විවිධ දේවල් වලින් පරීක්ෂණයක් පවත්වා මම විදේශ රැකියාවකට දැන් යොමු වීමට නියමිත වෙනවා. මම ඔබලටත් කියන්නේ මේ වගේ ගොඩක් එක්ස්පීරියන්ස් ගන්න අපේ වෙල්ඩර් කෙනෙක් වශයෙන් පයිප් වෙල්ඩින් කරුවෙක් හෙවි ජොබ් කරන වෙල්ඩින් කරුවෙක් වශයෙන් පළපුරුද්ද ලබා ගන්න ඔබත් මේ වගේ ආයතන වලට පැමිණ මේ වගේ පුහුණුවක් ලැබලා අපේ රට වෙල්ඩර් කෙනෙක් වශයෙන් ලොකු තැනකට ගේන්න ඔයගොල්ලෝට කටයුතු කරන්න පුළුවන්. ඒකට හොඳම උදාහරණයක් තමයි මේ රිලයන්ට් ආයතනය. රට තුල වෙල්ඩර් ක්වොලිෆිකේෂන් එකේ සාමාන්‍ය විදිහට බැලුවොත් වෙල්ඩර් කෙනෙක් වුවම සියලුම වෙල්ඩින් කූරක් පොඩි ටැග් එකක් තියෙන එක නෙවෙයි වෙල්ඩර් කියන්නේ. වෙල්ඩර් කියන එකේ ලොකු තේරුමක් තියෙනවා. මේකේ තේරුම ඉගෙන ගන්න නම් අපි ඒකට අවධානය යොමු කරලා හරියට කරන්න ඕනේ දේ નિયમિત වෙලාවට කරලා සෑහෙන දෙයක් ඉගෙන ගන්න ඕනේ. ඒකට ඔබ සමගයේ කැපවීම අවශ්‍යයි. මම ඔබලාටත් ආරාධනා කරන්නේ Sentab Trading ආයතනය වෙත පැමිණ මෙම වෙල්ඩින් පරීක්ෂණයකට සහභාගී වෙලා ඔබගේ තියෙන කුසලතා පෙන්නලා විදේශ රැකියාව සඳහා යොමු වෙලා ඔබේ තියෙන තත්ත්වය තව උසස් අනගි තත්ත්වයකට ගෙන යන්න කියලා.